ඉතින් ගත්තොත් එහෙම ගෝල්ඩ් මාකට් එකේ 3 මිනිට් එකේ ඉන්නේ අද දවස ගත්තොත් එහෙම 2026 7 වෙනි මාසේ 10 වෙනිදා ටයිම් එක 7:56 PM. ඉතින් අපි ටූල් එක යූස් කරලා ඉවිල්ලා සෙල් පැත්තට එන්ට්‍රි එකක් අරන් තිනවා. ඉතින් මේ එන්ට්‍රි එක අපි බලමු SL hit කරයිද නැත්නම් TP hit කරයිද කියලා. RR එක එකට දෙකක් තියාගෙන තමයි මේ වෙලාවේ ඉන්නේ. බලමු අපි මේ එන්ට්‍රි එක මොකද්ද වෙන්නේ කියලා. ඉතින් ගෝල්ඩ් මාකට් එකේ කලින් මං 3 මිනිට් එකේ මෙන්න මෙතනින් සෙල් පැත්තට ට්‍රේඩ් එකක් ගන්න මං එන්ට්‍රි එකක් පෙන්නුවා. ඉතින් බලන්න මේ එන්ට්‍රි එක TP hit කරලා තියෙනවා. ඉතින් RR එක එකට දෙකක් ගිහිල්ලා තියෙනවා. ඉතින් බලා ගන්න පුළුවන් අද දවස ගත්තොත් එහෙම 2026යි 7 වෙනි මාසේ 10 වෙනිදා 8යි 9යි. ඉතින් කෙටි කාලයක් තුළ TP hit කරලා තියෙනවා. ඉතින් මේ ටූල් එක යූස් කරලා ට්‍රේඩ් වලට එන්ට්‍රීස් ගන්න කැමති කට්ටිය ඉන්නවා නම් මේ වගේ ප්‍රොෆිටබල් ට්‍රේඩ් ගන්න කැමති කට්ටිය ඉන්නවා නම් මං බයෝ එකේ අපේ WhatsApp number එක දාලා තියෙනවා නම් ඒ WhatsApp number එකට මැසේජ් එකක් සෙන්ඩ් කරන්න.